Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no man. සුබ දවසක් වේවා මගේ YouTube යාළුවෝ හැමෝටම. ඉතින් මම කලින් වීඩියෝ එකේ අරන් ආවා කොහොමද SEO job එක කෝඩ් එක හොයාගන්නේ. ඒ SEO job එකට අදාළ proof මොනවද? ඒවා කොහොමද කරන්න කියලා මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා. ඉතින් අද මම අරන් ආවේ සමහර වෙබ්සයිට් තියෙන මේ කෝඩ් එක හොයාගන්න අමාරුයි. ඉතින් අන්න ඒ වගේ වෙලාවට මේ කෝඩ් එක හොයාගන්නේ කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දෙන්න යනවා. දැන් මම කරපු ජොබ් එකක් තියෙනවා. මේ ජොබ් එකේ මේ කෝඩ් එක මම හොයාගන්න try කරා. හැබැයි කෝඩ් එක හම්බුන්නේ නැහැ. ඉතින් මම කෝඩ් එක හොයාගත්තේ ඒ වෙබ්සයිට් එකේ මෙතන search කියලා තියෙනවානේ. ඒ search එකේ කෝඩ් එක කියලා ගහලා search කරා. search කරාට පස්සේ එනවනේ. search කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ආවේ. ඒකේ මම උඩම තියෙන එකේ ක්ලික් කරා. ක්ලික් කරලා මේ තප්පර ගානක් තියෙන. ඒ තප්පර ගාන යනකම් හිටියා. මම කලින් මේ වෙබ්සයිට් එකේ මුලින් ඉඳන්ම පළවෙනි පෝස්ට් එකේ ඉඳන් 10 වෙනි පෝස්ට් එකටම ගියා. ඒත් කෝඩ් එකක් හම්බුනේ නැහැ. ඒකයි ඊට පස්සේ මම මෙතන සර්ච් කරා කෝඩ් කියලා සර්ච් බාර් එකේ. ඊට පස්සේ මට කෝඩ් එකක් එනවා මෙන්න මේ විදිහට. ඔයාලන්ට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ. ඊට පස්සේ මේක අතෙන්ට මම කොපි කරගත්තා. මෙතන මේ කෝඩ් එක ගන්න තැනට. මේක මම කරේ මම පෝස්ට් 10කට ගියා. ඒ 10කට ගියත් කෝඩ් එක හම්බුනේ නැහැ. අන්න ඒකින්ද තමයි මම මේ විදිහට කෝඩ් එක හොයාගත්තේ. ඕගොල්ලෝ ඒ පෝස්ට් 10 යන්න නැතුව කෝඩ් එක මෙතන මේ විදිහට කෝඩ් ගහලා හොයන්න එපා. ඔයගොල්ලෝ ජොබ් එක unsatisfied වෙන්න පුළුවන් සමහර වෙලාවට. ඉතින් ඒකින්ද කෝඩ් එකක් හම්බුනේ නැත්තම් මෙන්න මේ විදිහට search bar එකේ search කරලා ඒ කෝඩ් එක හොයාගන්න ඕගොල්ලන්ට පුළුවන්.